හරි අපි දැන් ඒක එන්වයරන්මන්ට් එක හදාගන්න මෙහෙමයි. අපි මුලින්ම යන්න ඕනේ මෙන්න මේ වෙබ්සයිට් එකට. මතක තියාගන්න ඕනේ වෙබ්සයිට් එක තමයි මෙන්න මෙතන මම පෙන්නන්නම් මේ තියෙන්නේ. මම පැත්තකට පොඩ්ඩක් දාන්න. හරි මෙන්න මේ වෙබ්සයිට් එක. මේ තියෙන මෙතන පේනව නේද? මෙන්න වෙබ්සයිට් එක. කියන්නේ developer.microsoft.com Microsoft 365 dev program. එහෙම නැත්නම් අපිට පුළුවන් Google එකේ හරි Bing එකේ හරි සර්ච් කරලා ඉවරලා මෙන්න මේකට යන්න. join කියන්නේ Microsoft 365 developer program කියලා සර්ච් කරලා බලන්න මෙතනට තමයි එයා එන්නේ. හරි. මෙතනට ආවට පස්සේ අපිට ඊළඟට තියෙනවා මෙන්න බලන්න මෙන්න මේ තියෙන join the developer program today for free. මේක free. මෙතනට ගියාම බලන්න මෙන්න අපිට ලැබෙන ඒවා. free Microsoft 365 E5 instant sandbox එකක් හම්බ වෙනවා. ඒ කියන්නේ E365 ඒ කියන්නේ Microsoft E5 ඒ කියන්නේ enterprise grade in sandbox එකක් අපිට හම්බෙන්නේ. මෙන්න මේ ටික හම්බ වෙනවා. domain name මගේ නම මොකක් හරි මම දෙන නමක් මේකට අපි tenant එකක් කියලා කියන මම ඒක පස්සේ කියනවා. ඊට පස්සේ කියනවා onmicrosoft.com කියලා මේක ඒගොල්ලන්ගේ එකක් හම්බෙන්නේ. renewable E5 subscription මේක දවස් 90න් 90 renew වෙනවා. ඒක තමයි මතක තියාගන්න. ඊට පස්සේ මේ administration එකකුත් මට හම්බ වෙනවා. account මට ඕන එකක් මේකේ කරන්න පුළුවන්. ඊට පස්සේ ඒකම හම්බ වෙනවා මට. මෙන්න විශේෂ කතාව. test කරගන්න. 25 user license. users ලා 25ක් හම්බ වෙනවා මට. ඒ කියන්නේ මට වෙන වෙනම usersලාත් එක්ක වැඩ කරන්න ඕන නම් අපි තුන් මගේ power app එක මම හදනවා. හරි මේම හිතන්නකෝ. මම දැන් මගේ power application එක හදනවා. හදලා මට තව users දෙන්නෙක් එක්ක share කරලා බලන්න ඕනේ. දැන් මම admin කෙනෙක් විදිහට තව normal user කෙනෙකුත් ඉන්නවා. ඔන්න වගේ ඔයගේ user interaction එකක් එක්ක හදා ගන්න පුළුවන් අපිට මේ license වල මේ free license වල තියෙන වටිනාකම ඒක තමයි. හරි අපි ඊළඟට බලමු. මේක ඕකේ. මේක හදාගන්නේ කොහෙන්ද? මෙතනට ගියා. මම පැත්තට යන්න. හරි දැන් මේ page එකට ඇවිල්ලා ඊට පස්සේ අපි කරන්න මෙතන join now නැත්නම් අපි අර outlook හරි මොන හරි තියෙන account එකක් තියෙනවනේ මුලින්ම sign in වෙලා ඉන්න ඕනේ. ඒක ඇවිල්ලා outlook windows මේ Microsoft live account එකක් වෙන්න ඕනේ. ඊට පස්සේ මම join now යනවා. ගියාට පස්සේ මෙන්න මේ screen එක එනවා. මගේ region එක select කරන්න ආනවා. මම කියනවා මම select කරනවා මගේ region එක ශ්‍රී ලංකා. ඊට පස්සේ මම company එක නමක් දෙනවා. මෙතන කියලා කියමු ask ඊට පස්සේ English මෙතන මේක ටික් කරන්න ඕන terms and condition next ඊට පස්සේ මෙතන මම කියනවා මගේ personal projects වලට තමයි මම මේක use කරන්න කියලා. එහෙම පාවිච්චි කරන්නත් පුළුවන්. නැත්තම් කැමති එකක් මෙතන. හරි ඊළඟට ආපහු මම next කියලා යනවා. මෙතන මේ ටික ඔක්කොම select කරන්න. අපි මේ ඔක්කොම පාවිච්චි කරනවා. එක එක වැඩවලට මම identity platform මේ විශේෂයෙන් මම බලන්නේ මෙන්න මෙයාව තමයි අපිට ඕනේ. සහ සමහර විට මෙයාව පාවිච්චි කරන්න වෙයි and මෙයාව සහ මෙයාව. හරි ඊට පස්සේ මම ආපහු save කරනවා. දැන් මෙතනදී ඊළඟට අපිට verification එකක් අහනවා. ඊට පස්සේ මම කියනවා මෙතනින් select කරනවා අපේ instant sandbox එක. එතකොට අපිට මේ ටික ඔක්කොම හදලා දෙනවා. මේ තියෙන instant sandbox හම්බෙන්නේ අපිට 365 E5 sandbox එකක් දවස් 90ක එකක් එක්ක. ඊට පස්සේ මම කියනවා next. දැන් බලන්න. ඔන්න මම කියන country of region. ඊට පස්සේ admin username එකක් අහනවා. ඊට පස්සේ admin password එකක් අහනවා. මම මේකට ඕනනම් කියන්නම් admin username මම කියන ask victory. හරි. ඊට පස්සේ password එකක් මම මෙයා ඕනනම් මෙයා මෙතන password එකක් දෙනවා මගේ Bing එක මේ edge එකෙන්. නැත්නම් මම මේකට password එක මට ඕන එක මම type කරනවා. මතක තියාගන්න ඕන කාරණේ තමයි මේක අර ඊට පස්සේ කියනවා use alternative password for all 16 fiction users කියලා ඕනනම් මේගොල්ලන්ට වෙන වෙනම password දාන්න පුළුවන්. නැත්නම් අපිට පස්සේ ගිහිල්ලා මෙයා usersලා 16ක් හදලා දෙනවා. හදලා දෙන කෙනා ඊට පස්සේ මෙයා කියනවා use alternative password. නැත්නම් මේ password එකම use කරලා මේගොල්ලන්ටත් යන්න පුළුවන්. හරි තේරුණා නේද? මේක ටික් කරොත් වෙන password එකක් දෙන්න පුළුවන්. නැත්නම් මේ password එක use කරලා මේගොල්ලන්ටත් log වෙන්න පුළුවන්. මේ fictional users. ඒ කියන්නේ fictioners කියලා කියන්නේ මෙයා හදලා දෙනවා මට ටෙස්ට් කරා. මේ 16ක් හදලා දෙනවා. මේ ඇවිල්ලා මම admin. දැන් මම කියනවා United States මම select කරලා මම කියනවා continue. දැන් කියනවා මෙතන පොඩි ප්‍රශ්නයක් කියනවා මේ country code එකක් මෙයා අහනවා. මේකෙදි මම මෙතන select කරමු අපි මගේ mobile number එක මම select කරන මෙතෙන්දි විතරක් අපි ශ්‍රී ලංකා කියලා select කරමු. මෙතෙන්දි මොකද මට SMS එකක් එනවා confirm කරන්න. හරි මම මෙතන මගේ phone number එක දාන්න. මම හරි දැන් අපි SMS කෝඩ් එක ආවට පස්සේ එතන අර ටෙක්ස්ට් බොක්ස් එකේ ටයිප් කරලා ඊළඟ ස්ක්‍රීන් එකට එනකොට කොහොම සෙටප් වෙනවා. සෙටප් වෙලා ඒක එන්නේ මෙන්න මෙතනට. මෙතන මෙන්න මේ ස්ක්‍රීන් එකට බලන්න මෙතනට ආවහම මෙන්න මෙහෙම එකක් තමයි එන්නේ.
මේක ඇවිල්ලා තමයි ඔයාගේ ඩොමේන් නේම් එක. මේක Microsoft එකෙන් ඩිෆෝල්ට් කියන්නේ ඉස්සෙල්ලා මට මතක හැටියට මෙතන අපිට කැමති නමක් දුන්නා. දැන් අපිට එහෙම දෙන්නේ නැහැ. මෙයා දෙන එක තමයි ගන්න වෙන්නේ. එතකොට එක එකක්. ඊළඟ දැනගන්න ඕන තමයි ඔයාගේ ඇඩ්මිනිස්ට්‍රේටර් එක. මේක තමයි ඇඩ්මිනිස්ට්‍රේටර්. අර මතකනේ සෙටප් කරනකොට අපි දීපු පාස්වර්ඩ් එක, ඒ පාස්වර්ඩ් එක ගාලා තමයි ඇඩ්මිනිස්ට්‍රේටර් account එක log වෙන්නේ. ඊළඟට මෙන්න මේ go to subscription කියන බටන් එක ක්ලික් කරාම තව සෙටප් එකක් එනවා. දැන් මගේ නම් මම සෙටප් කරලා තියෙන්නේ. මෙන්න මේ වගේ පාස්වර්ඩ් එකක් අහනවා. මම අර කලින් ඔයගොල්ලෝ මතකනේ ඇඩ්මින් පාස්වර්ඩ් එක ඒක ගහන්න ඕනේ. ඇඩ්මින් පාස්වර්ඩ් එක තමයි මෙතන අපි සෙටප් කරනකොට ගහපු පාස්වර්ඩ් එක. මම මේකේ ඒක ගහන්නම්. හරි දැන් මගේ දැන් ඔයගොල්ලන්ගේ නම් ගොඩක් වෙලාවට මේක එන්නේ අර ඔතෙන්ටිකේෂන් එක සෙටප් කරන්නද කියලා අහනවා. ඇහුවට පස්සේ ඒකේ ඔතෙන්ටිකේෂන් ඇප් එකක් හරි මොකක් හරි හරවද මම මේ සෙටප් කරලා තියෙන ඉඳන් මම දැන් මේකට සෙටප් මේ ලොග් වෙනවා. ලොග් වුණාට පස්සේ දැන් මෙයා අහනවානේ මේකේ මෙහෙම ඉන්නද කියලා. ඒක ප්‍රශ්නයක් නෑ මෙතන. හරි මම මෙතන yes කියලා කියනවා. කිව්වට පස්සේ මෙයා එන්නේ ඔයගොල්ලන්ගේ Microsoft dashboard එකට. මේ තියෙන්නේ මෙන්න මේ dashboard එකට මෙන්න මේ වගේ welcome screen එකක් එක්ක එන්නේ. දැන් මේ පැත්තේ තියෙනවා අපේ admin panel එක. මෙන්න මේකේ ඔක්කොම ටික ඕන කරන applications ඒ ටික ඔක්කොම තියෙනවා. හරි. දැන් අපිට ඕන එකක් තව වැඩක් අපිට කරන්න පුළුවන් එකක් තමයි. දැන් මෙතනට ගිහලා මම ක්ලික් කරොත් admin කියලා ක්ලික් කරලා දැන් මේ user management එක එනවා. මේ බලන්න මෙතන Microsoft 365 admin center. මෙතන Microsoft කියලා දීලා තියෙන අපිට මේ sandbox එකක් දීලා තියෙන හින්දා මම ඊට පස්සේ users කියලා active users කිව්වහම මෙන්න මගේ අර setup කරපු users ඔක්කොම ඉන්න මේ same password same username password මේ license assign කරලා තියෙනවා මේගොල්ලෝ ඔක්කොටම මේ ටික දීලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මම ඉන්නවා මෙන්න මෙතන. මෙතන කියලා බැලුවොත් මේ ඉන්නේ. මෙන්න මේකෙන් තමයි log වෙන්නේ. ඔයගොල්ලන්ට ඕන නම් මේවා ටෙස්ට් setup කරන්න පුළුවන්. මෙතනට ගිහිල්ලා අලුතෙන් add user ගිහිල්ලා විස්තර ටික දීලා ඒ ටික ඔක්කොම වැඩ කරගන්න පුළුවන්. දැන් අපි මම මෙතන yes කියන්න. ඔන්න ඒක. මේ ඇවිල්ලා අපේ users ලා තියෙන දේ check කරන මම home එකට ගියොත් ආපහු මේ admin home එක මම මේ close කරලා පස්සේ Microsoft 365 home එක එනවා. ඊට පස්සේ මම මෙතනට ගියාම මෙයාව click කරාම මේ තියෙන explore all applications කිව්වහම මට available applications ටික ඔක්කොම දෙනවා මෙතන. වැඩ කරගන්න පුළුවන් ඒවා ටික. ඒ කියන්නේ මෙතනට දීලා තියෙනවා මේ productivity utilities home කියලා මම utilities කිව්වා මෙන්න utility tool ටික තියෙනවා. මම education කිව්වා මෙන්න education communication content management project management developer tools මේ ඔන්න power apps උත් තියෙනවා මෙතන developer tools. මේක තමයි අපි check කරන්න බලන්න යන එක power apps. දැන් ඔයගලන්ට power apps account එකක් තියෙනවා. දැන් අපි මේ ගිහිල්ලා මම මෙතනට ගිහිල්ලා all applications මම power apps කියලා click කරොත් එන්නේ මගේ power apps environment එකට. හරි ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනේ මේක තමයි මගේ power apps වල එන default environment. මේකට කියනවා environment එකක් කියලා. මට ඕන නම් මේක පාවිච්චි කරන්නත් පුළුවන්. මොකද මේක developer account එකක් ඉඳලා. එහෙම නැත්නම් මට පාවිච්චි කරන්න පුළුවන් මෙහෙම එකක්. මම මේකට හදාගන්නවා තව developer power apps වලට develop කරන්න account එකක්. ඒක කොහොමද හදන්නේ කියලා බලමු දැන්. හරි දැන් අපි power apps වලට developer environment එකක් හදන්න යන්නේ මෙන්න මෙහෙම. දැන් මෙතන බලන්න මේ environments කියන එක click කරාම මේ පැත්තේ. මෙන්න මෙතන මම අයිනට යන්නම් ආපහු. හරි මෙන්න මේ හරි. පේනවද? මේක තමයි default environment එක. කියන්නේ environment default. දැන් මෙතන click කරාම තව තියෙනවා නම් පෙන්නයි. මේ build applet database මේ මොකුත් තාම නෑ මේකේ. හරි. මේ blank environment එකක් මම ඔයගලන්ට පෙන්නන්න මුලින් ඉඳන් මම මේක තමයි ඉස්සරහට use කරන්නේ අපේ වැඩවලට. හරි. දැන් මේක තියෙනවා. ඊළඟට මම කරනවා මෙතන ගිහලා ආපුවා තව එකක් මම search කරනවා. මෙහෙම කතන්දරයක්. මම කියනවා power apps developer plan. මෙතින් power apps developer plan කියලා search කරාම මෙන්න මේක එනවා. ඉතින් මේක තමයි power apps developer plan එක. මම මේක click කරාම මෙයා මෙතනින් අහනවා මොකද්ද මගේ developer. මම කියන get started free. මොකද මම කියන existing user add an environment අන්න. dev environment එකක් add කරන්න කියලා මේ existing user කවුද මෙන්න මෙයා. මම මෙතින් මෙන්න මෙතන තියෙන මෙන්න මේ ID එක. ask query at 87wpy2 ඔන්න මේක මතක තියාගන්න ඕන එකක්. මොකද මේක තමයි අපිට මෙච්චර මෙතනින් යන login වෙන්න use කරන්න. මම කියනවා existing dev environment එකක් use කරන්න කියනවා. add කරන්න කියනවා. ඊට පස්සේ මම කියනවා set up a community plan. Sign up for a community plan නැත්නම් මම කියනවා request license කියලා. දැන් කියනවා you need a power app license to use this. මම කියනවා request කරනවා. මේ පළවෙනි පාරින්ද මේවා අහන්නේ. ඔන්න දැන් කියනවා start trial. United States select කරන්න. මම ඊට පස්සේ accept. දැන් මෙයා configure කරන environment එක. configure කරාම බලන්න
මෙන්න මෙතන කන්ෆිගර් කරාට පස්සේ එනවා අලුතෙන් තව එන්වයරන්මන්ට් එකක්. තාම මේක නෑ මේ ඩිෆෝල්ට් එක ඩෙවලොපර් එන්වයරන්මන්ට් එක කියලා මගේ නමින් එකක් එනවා. ඒක ප්‍රොවිෂන් වෙන්න ටිකක් වෙලා යනවා. ඒක ප්‍රොවිෂන් වුණාට පස්සේ අපිට මෙතනින් එහාට වැඩක් කරගන්න පුළුවන්. එතකොට ඔන්න ඔහොම තමයි අපි Power Apps develop කරන්න Office 365 Microsoft එකෙන් දීලා තියෙන 365 M365 E5 Enterprise 5 license එකක් එක්ක developer 90 days මේක renewal මම මෙතනින් පෙන්නන්න. ඒක renewal license එකක් හැමතිස්සෙම renew වෙනවා. අපිට මේක develop කර සෙල්ලම් කරන්න වැඩ කරන්න ඕන දෙයක් කරන්න පුළුවන්. මම Power Apps develop එකක් හදාගත්තේ. අපි තව environment එකක් හදලා ඒක ඇතුලේ ඉඳන් වැඩ කරලා මේක use කරනවා. අපේ ටෙස්ට් කරන ප්‍රොඩක්ෂන් එන්වයරන්මන්ට් එකක්. ඒකට අපිට පුළුවන් මේක එක එක පාවිච්චි කරලා බලන්න. ඔන්න ඔහොම තමයි අපි ප්ලෑන් කරලා තියෙන්නේ. දැන් මේක ප්‍රොවිෂන් වුණාට පස්සේ පෙන්නන්නම් මම අර එන්වයරන්මන්ට් එක කොහොමද තියෙන්නේ. ඒකට අපි Microsoft Dataverse එක ඇඩ් කරන්නේ කොහොමද කියලා. හරි දැන් අපි අර ඩෙවලොපර් ප්ලෑන් එකෙන් ඇඩ් කරන්න try කරානේ. ඒ වගේම තව විදිහක් තියෙනවා මේක ඩෙවලොපර් එන්වයරන්මන්ට් එක ඇඩ් කරන. ඒක තමයි ඇඩ්මින් සෙන්ටර් එකෙන් යන්නේ. හරි. අපි මම ඒකත් පෙන්නන්නම්. ඒක අපි ඒක බලමු කරන විදිය. මෙන්න මෙහෙමයි කරන්නේ. ඒකත් ලේසි. මම Power Apps ඇතුළේ ඉන්නේ දැන්. මම කොහොමද Power Apps ඇතුළට ආවේ? මෙතනට ගිහිල්ලා මෙතන all apps select කරලා ඉවරලා මෙන්න මෙතන developer tools කියලා ඉවරලා ඒකෙන් select කරලා තමයි මෙන්න මේ Power Apps කියන එකට ආවේ. ඊට පස්සේ මම ආපහු ගිහිල්ලා මෙතන බලන්න මෙන්න මේ පොඩි wheel එකක් තියෙනවා මේ පැත්තේ. මෙන්න මේ wheel එක. මෙයාව ක්ලික් කරාම ඉතින් මෙහෙම ක්ලික් කරාම මෙන්න මේ admin center කියලා එකක් එනවා. මම ඒක ක්ලික් කරනවා. ක්ලික් කරලා මම මෙතන admin center ආවට පස්සේ ඊට පස්සේ බලන්න මෙතනට ආවා. ආවට පස්සේ ක්ලික් කරලා මෙන්න මෙයාගේ වම් පැත්තේ තියෙනවා environments. මම ඒක ක්ලික් කරනවා. environments ක්ලික් කරා. විනාඩියක් විතර යනවා load වෙන. දැන් මෙතන තියෙනවා මෙතන Microsoft default environment කියලා තියෙනවා. මම මේකේ new කියන එක ක්ලික් කරනවා. ක්ලික් කරාම මේ පැත්තේ බලන්න. වම් පැත්තේ. ඔන්න environment එක add කරලා. මෙතන අහනවා නම environment එකේ region එක United States ම තියන්න. type එක අහනවා sandbox ද ඊට පස්සේ purpose එක මොකටද කියලා. ඊට පස්සේ මෙන්න මෙතන කියනවා add dataverse data store. මේ data store කියලා කියන්නේ dataverse එකේ අපිට මේක ගොඩක් පාවිච්චි වෙනවා data store කරන්න. අපිට ඕන නම් SharePoint list use කරන්න පුළුවන්. මම ගොඩක් මේකේ focus කරන්නේ මේ dataverse එක පාවිච්චි කරන විදිහ. ඒකෙන්ද අපි මේ පැත්තෙන් බලන ඉඳන් ඒකත් add කරන්න. නැත්නම් pay as you go Azure කියන එක අපිට add කරන්නත් පුළුවන්. හරි දැන් අපි මෙතනට කියලා මේක නමක් දෙමු. මම ඕන මේක නමක් දෙන්නම් ask dev. එහෙම දාමුකෝ dev environment United States. මේක මම කියන sandbox තමයි developer. දැන් බලන්න මේ sandbox කියලා කිව්වහම මේක අපිට test කරන්න environment එකක්. trial එකක් ගන්න පුළුවන්. මේක expire වෙනවා. ඊට පස්සේ production එක යනවා. developer එක expire වෙන්නේ නැහැ. අපි developer environment එක expire වෙනවා. අපි ටිකක් පාවිච්චි කරන්න නැතුව හිටියොත්. ඒකින්ද මතක ඇතුව ඒක purpose. We will be using this for development. හරි ඊට පස්සේ මෙයා යනවා dataverse එකක් ඕන. දැන් මෙයා මේකෙන් කියන dataverse මේ තියෙන්නේ. You can create a database build apps by using dataverse data store for this environment. හැබැයි මෙයා allow කරන්නේ නැත්තේ ඇයි? sandbox නම් allow කරනවා developer එකට මම හිතන්නේ share එකක් එන්නේ. අපි ඒක අපිට මෙහෙම කරන්න පුළුවන්. අපිට මෙතනට ගිහිල්ලා මම මේක අපි දැන් developer environment එක හදමුකෝ. next ගියා. දැන් අහනවා මේකේ currency එක US dollars deploy sample apps and data මම කියන ඒක කැමති නම් දාන්න පුළුවන්. මම කියන save. එන developer environment එක හැදුවා. හරි දැන් මේක හැදුවාම මෙන්න මෙතන එනවා developer environment එක. අපි ඊට පස්සේ මම තියෙන්නේ ඔන්න developer ඊට පස්සේ region එක United States මේක කියන මේක තාම prepare වෙනවා. හරි ඒ අතරතුර මම ගිහලා ආපහු මගේ default එකට ගිහිල්ලා මෙතන environment එකට click කරලා මෙන්න මේකේ තියෙනවා බලන්න. default environment එකට. තියෙන අපිට ඒක පාවිච්චි කරන්න පුළුවන්. අනිත් ඒවාට මම මේක add dataverse කියලා click කරනවා. click කරලා මෙතන English United States okay මම මේක add කරනවා. මේ පැත්තට ගියා මේ තියෙන්නේ මේ ටික default තියන්න මේ values ටික dataverse එකට ඊට පස්සේ මම මෙතනට ගියා මම මෙයාව add කරනවා. add කිව්වහම මේකට dataverse එක provision වෙනවා දැන්. හරි අන්න developer එකත් ready. දැන් මෙන්න මෙතන තියෙනවා මේකේ new environment මේක create කරලා තියෙනවා. මේ අන්තිමට ඇදුවේ location එක තියෙනවා dataverse උත් තියෙනවා මේකේ. හේතුව තමයි මෙයා dataverse එකත් එක්ක එන්නේ. දැන් මම ඊට පස්සේ මම refresh කරලා බලුවොත් අරයාගේ dataverse එක provision වුණාට පස්සේ මේ තියෙන්නේ තාම provision වෙනවා ඇති ඒක. ඊට පස්සේ මම මෙතන කියලා බැලුවා මේ තියෙන මගේ developer environment එක. පේනවද? dataverse එකත් එක්ක එන්නේ. ඒකින් තමයි අතන select කරන්න දුන්නේ නැත්තේ. හරි. දැන් ඒක හරි. දැන් මම මගේ developer environment එක යන්නේ කොහොමද? admin center එක close කරනවා. power apps වලට ගිහිල්ලා මේක එකපාරක් අපි refresh කරලා ගන්නවා. make.powerapps.com site එකේ refresh කරාට පස්සේ
මෙතන සිලෙක්ට් කරාම දැන් එනවා මේ තියෙන්නේ. පේනවද? මෙන්න මේ ඒරියා එකේ මෙන්න මෙතන තියෙන එන්වයරන්මන්ට් සෙක්ෂන් එක තියෙනවා. මෙන්න මගේ ඩෙවලොපර් එන්වයරන්මන්ට් එක. ඊට පස්සේ මම මේක සිලෙක්ට් කරනවා. සිලෙක්ට් කරාම මෙතනට එනවා ඩෙවලොපර් එන්වයරන්මන්ට් එක. දැන් ඔන්න මේකේ බලන්න. ගොඩක් දේවල් ඇවිල්ලා තියෙනවා මේ ඩෙවලොපර් එන්වයරන්මන්ට් එකේ. මම යුනයිටඩ් ස්ටේට්ස් සිලෙක්ට් කරන්න කිව්ව එක හේතුවක් තමයි මෙන්න මේ කොටස. විශේෂයෙන්ම අර පටන් ගන්නකොට මතකද යුනයිටඩ් ස්ටේට්ස් සිලෙක්ට් කරන්න කිව්වේ? මෙන්න මෙයා. අතිශයින්ම වටින කැලක් ඒ කියන්නේ Copilot. Copilot එකකින් enable කරලා this is AI powered feature is in preview. ඒ කියන්නේ මට කියන්න පුළුවන් මට app එකක් හදලා දෙන්න කියලා මෙයාට. අපි මේක use කරන්න හැටි පස්සේ බලමු. දැන් ඔන්න developer environment එකක් තියෙනවා. මට Power Apps develop කරන්න. හරි. දැන් අපි 365 E5 subscription එකක් හැදුවා. developer environment එකක් හැදුවා Power Apps හදන්න. අපි මෙතනින් එහාට බලමු කොහොමද මේ එක එක ಜಾති applications develop කරන්න කියලා. අපිට AI use කරන්න පුළුවන්. මොකද මම මතක ඇතුව මම කො යුනයිටඩ් ස්ටේට්ස් ඉලක්කන්නේ කියලා data center එක හේතුව තමයි හැමතිස්සෙම අලුත් අප්ඩේට් එකක් ආවොත් ඒක අපිට එන්නේ මුලින්ම. ඒ කියන්නේ මේ යුනයිටඩ් ස්ටේට්ස් එකට එන්නේ. ඒතර අපිට ඒවා චෙක් කරන්න වැඩ කරගන්න පුළුවන්. දැන් අපිට AI powered එකකුත් තියෙනවා. Copilot උත් තියෙනවා preview version එක. දැන් අපිට තියෙන්නේ කොහොමද මේවා එක්ක වැඩ කරන්න කියලා ඊළඟ පාඩම් වලින් ඉගෙන ගන්න. අපි ඊළඟ පාඩම් වලින් හම්බෙමු.